Hi guys, welcome to my channel. අද ඉතින් අපි වැඩිපුරම ගේන්න හිතන් ඉන්නේ ගේම් ප්ලේ වීඩියෝ. ඒ කියන්නේ Granny 3 game play video. අපි දැන් බලමු ගේම් ප්ලේ වීඩියෝ එකක් පොඩි. දැන් මේ දොර අරින්න අතන පොඩි යතුරක් වගේ එකක් තියෙනවා, ඒක ගන්න ඕනේ. මෙන්න මේ කරකවන එක තමයි මට හරියන්නේ නැත්තේ. මේක ඉක්මනට හැරලා එළියට පැනගත්ත නැතුව නම් ඉතින් අම්මටම සිරි වෙනවා. ඉක්මනට යන්න ඕනේ. මේක ඉන්නවා හොල්මන් තුන් දෙනෙක්. බලමු එක්කෙනෙක් අපිට හම්බ වෙයි. අම්මට සිරි ග්‍රෑන්ඩ්පා. හරි යාළුවනේ, මේක ඉන්නේ ග්‍රෑනි ග්‍රෑන්ඩ්පා. තව කවුද මොකද්ද? කවුද එක්කෙනෙක් ඉන්නවා, එයාගේ නම මතක නෑ. හරි ඉතින් අපි ඒකෙන් අවුට් වුණා. බලමු අපි දෙවෙනි එකෙන්. ඉස්සෙල්ලම තියෙන ඉතින් හිර ගෙදරක් වගේ එකකින් පැනලා යන්න. බලමු අපිට කෝච්චියක් හදාගන්න තියෙනවා. මේකේ නම් මට කෝච්චිය හොයාගන්න බැරි වුණා. බලමු අපි අනිත් වීඩියෝ එකෙන්. මේකවත් ග්‍රෑන්ඩ්පා එන එක නෑ මං හිතන්නේ. බලමු අපි හිමීට. නෑ නෑ ග්‍රෑන්ඩ්පා නෑ. හිමීට යන්න හැකි. යන් යන් බලන්න හිමීට. ඒක නෑ, ඒ දොර නම් ඇරලා ඇති සමහර විට බලමු. ඇරලා ඇරලා. ඇති යන්දම් කවුරුවත් නෑ. දොර නම් වහලා. හරි එහෙනම් ඔන්න අපි එළියට ආවා. දැන් මේ කෝච්චිය හදන්න පොඩි බඩු ටිකක් හොයාගන්න ඕනේ. ඊට කලින් මේ ගල් කැටේ ගන්න ඕනේ. අපි එහෙනම් ගල් කැටේත් අරගෙන බලමු චුට්ට ළඟට ගිහින්. නෑ එහෙනම් ගල් කැටේත් ගත්තා. අපි චුට්ටක් වටපිටාව ගිහින් බලමු. බලමු මේ දොරත් ඇරලා. කවුරුවත් ඉන්නවත් දන්නේ නෑ ඇතුලේ. බලමු මේක අපි ඇරලා අපට ඕන බලන්න තියෙදි කියලා. ඒක නම් නෑ, ඒකෙත් නෑ. මේ තියෙන මට ඕන කරන භාණ්ඩ. මේක යතුරක් වගේ. හම්බු මෙන්න මං කිව්ව අර හොල්මන. ඉක්මනට යන් බලන්න. ග්‍රැනි නම් තාම දැක්කේ නෑ මේ වීඩියෝ එකේ. ඉදීවිත් දන්නේ නෑ අපි ටික වෙලාවක කොහොමද වීඩියෝ එක කරන්න වෙන්නේ. මගේ ෆෝන් එකේ බැටරි බැහැලා. බලමු චුට්ටක් ළඟට ගිහිල්ලා. ඒ වගේම මතක් කරන්න ඕනේ මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අනික ඔය නිකන් තියෙන like button එක ඔබන්න නැතුව මොනාද කරන්නේ අප්පා. like button එකටත් එහෙම පොඩි ටච් පාරක් දාලා like එකක් දාලා support එකක් දෙන්න. අපි චුට්ටක් ගිහින් බලමු. ඔන්න ආයෙමත් අර හොල්මන ඉන්නවා. අපි චුට්ටක් යන් බලන්න ළඟට. මේ ඉන්නේ හොල්මන. දැන් නම් අතුරුදහන් වෙලා. බලමු ආයෙ පොඩ්ඩක් ගිහින්. ආන්න අතන අර කෑල්ල හැලිලා. ආයෙමත් ගන්න වෙනවා. හරි ඔන්න ආයෙමත් ඒක එල්ලගත්ත අපි. දැන් යන්න ඕනේ මේ ගෙදර උඩම තට්ටුවට. උඩම තට්ටුවට අපිට යන්න වෙයිද දන්නෙත් නෑ. මගේ ෆෝන් එකේ බැටරි බැහැලා හින්දා ෆෝන් එක ඕෆ් වෙන්න, ඕෆ් වේවි. බලමු අපිට කරන්න පුළුවන් ටික. දැන් තියෙන්නේ බැටරි 3යිද කොහෙද?